ක්ලෝරයිඩ් තියෙන සංයෝගයක් කියන්නේ. අම්මේ මම අඹේ වෙල ගියා වගේ මට දැනෙන්නේ. ඈ ක්ලෝරයිඩ් තියෙන සංයෝගයක් කියන්නේ මොකද්ද? Sodium chloride. Sodium chloride කියන්නේ මොනවද? ඒකනේ බං අරන් කියන්නේ ලුණුයි බතුයි කමුකු රත්තරන් කියලා. ඒකි දන්නවා ඇමයිලේස් වලට ක්ලෝරයිඩ් ඕන. ඉක්මනට මෝල්ටෝස් වෙනවා. ඒකයි ළමයි දැන් ටේස් කඩලා විකුණනවා කියලා ඔය සමහර මේ වෙළඳාම් කරන කට්ටිය කරන්නේ. ඒ කඩල වලට මොනවද දාන්නේ පොඩ්ඩක්? ලුණු දානවනේ. නැත්තම් චිලි පේස්ට් එකක් දාලා එවනවනේ. තේරුණාද? එහෙම නැතුව ලුණු දාන්නේ ඒකයි. ලුණු දාලා පිෂ්ඨයේ තියෙන ඕන එකක් කන්ඩ ඉක්මනින් මොනවද දැනෙනවද? පැණි රහ දැනෙනවා. දැන් බතල ටිකක් කෑවත් අපි දාගන්නේ මොනවද? ලුණුනේ. ඒ බතල ඇඹුල් හින්දා නෙමෙයිනේ. ඒකයි ඉතින්. ආ දැන් තේරුණාද සිද්ධිය? ඔව්.